ඔලටි කැමති ඕනෑම රෙදි වර්ගයක් ගන්න පුළුවන්. 60 පළලින් ජාර එකහමාරක් හෝ 1/3 කාලකුත් 45 පළලින් ගන්නවා නම් සාමාන්‍ය ජාර දෙකහමාරක් 2 කාලක් හොඳටම ප්‍රමාණවත්. නමුත් ඔයාලගේ ගෞමේ උසානුව මේක වෙනස් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මාත් එක්ක දිගටම රැඳී සිටිනා ඔයාලා දන්නවා පරණ පාඩම් බලලා අපි හරියටම රෙදි ප්‍රමාණය තෝරගන්න ආකාරය. ඉතින් අද මම අරගෙන තියෙන්නේ 60 පළල රෙද්ද. අපි හැමනිතරම රෙද්දක් දිග අරගන්නේ බලවාටිය තමන්ගේ පැත්තට හිටින්න. ඉතින් මම මේ රෙද්දේ බලවාටිය තමාගේ පැත්තට හිටින්න දිග අරගෙන රෙද්ද පළලින් දෙකට නවලා නැවතත් දෙකට නවා ගන්නවා. ඒ කියන්නේ තනි නැම්ම මගේ පැත්තට හරව ගන්නවා. මොකද මේ ගෞමේ ඕෆ් ෂෝල්ඩර් ගෞමක්. ඒ නිසා උර හිස රහිත නිසා ඉදිරිපස සහ පිටිපස පළු දෙකම මට මේ ගෞමේ එකවර කපා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මෙන්න මේ ආකාරයට මම රෙද්ද නවා ගත්තා. ඉතින් මතක තියාගන්න අපි හැමනිතරම රෙදියේ අවශ්‍ය ප්‍රමාණයට නවා ගත්තොත් ඉදිරියෙන් අපිට තනි පළුවක් ගන්න පුළුවන් අපේ ඉතුරු වැඩ ටික කරගන්න. මේ ආකාරයට මම මේන් බ්ලොක් එක තියාගත්තා. ඉතින් පාඩමට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා අඩුම වීඩියෝස් ප්‍රමාණයකින් වැඩිම views ප්‍රමාණයක් ලබාගත්ත අපේ මහප්පන්තේ YouTube channel එක. එහෙමත් නැතිනම් එක් වීඩියෝ එකකට මිලියනයකට ආසන්න නැරඹුම් ප්‍රමාණයක් ඇති අපේ මහප්පන්තේ YouTube channel එක subscribe කරලා නැතිනම් දැන්මම subscribe කරන්න. එතකොට අලුතින් දාන සෑම පාඩමක්ම ඔයාලගේ phone එකට මම දාපු සැනින්ම ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී හොඳට මතක තියාගන්න අපි ඇඳුමක් නිර්මාණය කරනකොට ප්‍රධාන පතරමින් අපි ඇඳුමක් නිර්මාණය කරන්න යනකොට හැමනිතරම එක විලාසිතා ඇඳුමක් නම් දැන් මේ මූලික පතරම අපි නිර්මාණය කරලා තියෙන බොක්ස් බෝඩ් එකේ කිසිම වෙලාවක ඒක විලාසිතා වලට ලක් කරන්න එපා. හැමනිතරම අපි මේ බේසික් බ්ලොක් එක කොලයක නිර්මාණය කරලා ඒක විලාසිතා වලට විවිධ වෙනස්කම් වලට ලක් කරගන්නේ. නැතිනම් අපිට මේ මූලික පතරම ගොඩක් කල් පාවිච්චි කරන්න බැරි වෙනවා. ඉතින් මම මෙන්න මේ ආකාරයට මූලික පතරම නැම්මට තියාගෙන මේ ගෞම ඕෆ් ෂෝල්ඩර් නිසා කර පළල තැනින් හොඳට මතක තියාගන්න ඔයාලගේ කර පළල තැනින් අවශ්‍ය උරහිස කැපිය යුතු ප්‍රමාණය. ඉතින් මේ ප්‍රමාණය මේ ආකාරයට ඔයගලන්ට මනින්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් අඟල් 4 සිට අඟල් 6 මාර දක්වා යන්න පුළුවන්. ඒ ප්‍රමාණය පහළට ලකුණු කරලා අපි මෙන්න මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා මේක නවාගෙන මම මුදුනට අරගෙන ඇවිල්ලා ඔන්න දැන් මේ 60 කොටස කපන්න යන්නේ. ඉතින් හැමදාම මම ඔයාලට කියනවා වගේ පුතේ අපි විලාසිතාවක් දැකපු ගමන් ඒක නිර්මාණය කරන්න යන්නේ නැහැ. ඒ විලාසිතාව ගැළපෙන ආකාරය උදාහරණයක් විදිහට මේ ගෞමේ 60 කොටස නිර්මාණය කරනකොට මේක ඉන ඉහළට දාලාද ඉන පහළටද එහෙමත් නැත්නම් නියම ඉනටද ලස්සන කියලා අපි සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේ විලාසිතාව දැක්කහම ඔයාලට තේරෙනවා මේ ගෞම නියම ඉනට හෝ ඉනෙන් ඉහළට 60 කොටස දැම්මොත් තමයි ගොඩක් ලස්සන. ඉතින් ඒ නිසා මම මේ නියම ඉනට මේ කොටස මේ ආකාරයට ඇඳ ගන්නවා. ටාට් එකත් පිටපත් කරගෙන. ඊළඟට මම මේ හැම කොටසකටම මැහුම් වාසි තියන්න ඕනේ. මේ ගමම මම ඩාට් එක පිටිපස පළුවේ අඟල කිස්සෙන එක මේ රෙද්දේ ඇඳ ගන්නවා. ඊළඟට මම උඩින් අඟල් භාගයක මැහුම් වාසි, අත් කටින් අඟල් භාගයක මැහුම් වාසිත්, අංශය මහන්න අඟලකුත්, යටින් සාය කොටස අල්ලන්න අඟල් භාගයකුත් මැහුම් වාසි තියාගෙන මේ ආකාරයට මේ කොටස් දෙකම කපා ගන්න. ඉතින් වාටිය නඟල් භාගයක් හැඩ කරලා මේ ආකාරයට කපාගෙන ඔයාලට පුළුවන් මේකේ
දැන් නැම්මට කපපු නිසා කොටස් දෙකක් එනවා අර පිටිපස පළුව එහෙම නැත්නම් එක කොටසක් අරගෙන පිටිපස පළුව විදිහට ලකුණු කරගෙන ඩාට් එක අඟලක් උස්සලා ඇඳගන්න ඊළඟට සාය කොටස මේ ඇඳුමේ සාය කොටස නිර්මාණය කරද්දී මම ඒ ලයින් සායක් තමයි යොදාගත්තේ ඉතින් මේ ලයින් සාය යොදාගන්න ඉදදී මේ ඇඳුමේ පිටිපස පළුව තමයි මම මුලටම ලකුණු කරලා නිර්මාණය කරන්නේ. ඉතින් මේන් බ්ලොක් එක ආධාරයෙන් ඩාට් එක ඇඳලා මම මේ ආකාරයට A ලයින් හැඩය. ඒ කියන්නේ වාටිය මම මේ කොනේ ඉඳලා අඟල් 3ක් 4ක් වලට 5ක් 6ක් උනත් යන්න පුළුවන්. ඒ ආකාරයට A ලයින් හැඩය ඇඳගන්න මම මේ ब्लॉक एक टिका दिग करा गाउन टिका गाउम टिका दिग करा नोन निसा मे विधिहट मम ए लाइन साय एंदगा इतिन मेकेत उडिन नगल बागे अक्तियल अंशेन अंगल अक्तियल यट साय कोटसे वाटिय संधा अंगल कुत्तियल मे आकारेट मम खपा गत ඊළඟට ඉදිරිපස පළුව නිර්මාණය කරද්දී ඉදිරිපස පළුවේ මම විවරයක් දාලා තියෙනවා. ඉතින් මේ විවරය දානකොට හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මෙන්න මේ ආකාරයට තමයි මේක ඉදිරිපස පළුව කොටස් දෙකකට කැපෙන්න ඕනේ. ඉතින් ඔයාලා මේක ටයිට් සායක් විදිහට එහෙමත් නැත්නම් මේ බ්ලොක් එකම විදිහට නිර්මාණය කරනවා නම් මේ ඔයාලට පේන විදිහට බ්ලොක් එක කොලේක ඇඳලා ඔන්න ඔය ආකාරයට කපා ගන්න පුළුවන්. नमो दैन मगे मे ब्लॉक मट पाविचिकरान बेह मम एनिसा मगे ए लाइन साय एदगेन मेन मे आकारेट डार्ट हरहा कपागा इतिन इट पासे एक कोटसा करगेन रेद्दिन एक पोटाक मे आकारेट कपागा नोनी अंशयन अंगलक महुं वासि याटिंग वाट्येट अंगलक महुं वासि उडिन नागाल पागिक महुं वासि අර පළවෙනි කොටස දෙවෙනි කොටසට අල්ලන අඟල් භාගික මෙහුම් වාසිත ලකුණු කරලා මේ ආකාරයට මම කපා ගත්තා. ඊළඟට දෙවෙනි කොටස. ඒකත් ඒ ආකාරයට තියාගෙන මම රෙද්දේ එක පොටයි අවශ්‍ය වෙන්නේ පළවෙනි කොටස අල්ලන අඟල් භාගයක් ඒ පැත්තේ උඩින් අඟල් භාගිකුත් අංශයේ නඟලකුත් වාටියෙන් අඟලකුත් තියලා කපා ගන්නවා. දැන් අපි සාය කොටස කපලා ඉවරයි. අපිට තියෙන්නේ මේ හැටයේ කර වටා හැමත් නැත්තම් ඔෆ් ෂෝල්ඩර් වටා යන රැලි පටිය හදා ගන්න. ඉතින් මේ රැලි පටියේ මතක තියාගන්න අපේ අත දෙපසට විතරයි රැලි කරලා තියෙන්නේ. ඉතින් මම කලින් ඕගොල්ලන්ට උගන්වපු මන්තිය සහිත ගෞමෙදි රැලි කරගන්න ආකාරයේ රැලි නැතුව නිර්මාණය කරගන්න ආකාරයේ ප්ලේඩ් එකට කපා ගන්න ආකාරය ඇතුළු විවිධ විලාසිතා ඒ ගෞමෙන් කියලා දුන්නා. ඒ නිසා අද මම මේ පටිය සාමාන්‍ය පටියක් විදිහට තමයි කපා ගන්න. මම එක පටියක්. එහෙමත් නැත්නම් ඉදිරිපස පළුවට කියලා හිතුවෝ රෙද්දක් පළලින් දෙකට නවාගෙන මෙන්න මේ ආකාරයට හැට්ට කොටසක් අරගෙන ඇඳලා අත්කට කොනේ ඉඳලා රැලි වලට අවශ්‍ය ප්‍රමාණය. ඉතින් මේ ප්‍රමාණය ඕගොල්ලන්ට අඟල් 5-6 ගන්න පුළුවන්. ඉතින් කෙට්ටු දරුවෙක්ට නම් අඟල් 4ක් ගන්න සාමාන්‍ය අඟකට නම් 5ක් 6ක් වගේ ගත්තාම හොඳටම ප්‍රමාණවත්. අරගෙන ඔයාලට අවශ්‍ය උස පටියේ අවශ්‍ය උස ගැන කතා කර ඒකට අපි උඩින් අඟල් භාගයක් කොනේ 60 කොටසට අල්ලන්න යටින් වාටිය අඟල් භාගයක් හෝ අඟලක් තියන්න ඕනි. ඉතින් වාටියට අඟල් භාගයක් තිබ්බම හොඳටම ප්‍රමාණවත්. ඒ අනුව ඔයාලට අවශ්‍ය උසට අඟලක් එකතු කරලා මේ ආකාරයට කොටුවක් ඇඳලා අගින් මේ විදිහට ඔගොල්ලෝ චුට්ටක් හැඩ කරගන්න එක ගොඩක් හැඩ කරගන්න එපා මේ ආකාරයට හැඩ කරගන්න ඊට පස්සේ මේ වගේ තව කොටසක් කපා ගන්න ඕනේ මීට අමතරව අපිට මේ ඇඳුමට බයස් පටි කිහිපයක් කපා ගන්න ඕනේ ඒ වගේම ඔයාලට පුළුවන් මේ ඇඳුමට ඉනට පටියක් දානවා නම් ඔයාලගේ ඉනමින්ම වගේ කියන්නේ ඔයාලගේ සම්පූර්ණ ඉනමින්මට අඟල් 15ක් 18ක් විතර එකතු කරපු අගයට දිග පටියකුත් හරි. පටියේ පළල විදිහට ඔයාලට මසා නිම කළ පසු අවශ්‍ය පටියේ පළලමින් දෙගුණයකුත් තව අඟලක් එකතු කරපු පළලට මේක කපා ගන්න. හරි.
දැන් සියලුම කොටස් කපලා ඉවරයි අපි දැන් මේක මහන විදිය බලමු ඉතින් මම ගොඩක් ඇඳුම් මහන විදිය ඔයගොල්ලන්ට මැෂින් එකේදී පෙන්නන නිසා අද මම මෙතනදී කරන විදිය පියවරවල් විදියට ඔයගොල්ලන්ට කියලා දෙන්නම් ඉතින් පළවෙනි පියවර විදිහට මේ සියලුම කොටස් ඕගොල්ලන්ට මහන්න කලින් ඕවලක්කෝ සිග්සැග් කරගත්තොත් ගොඩාක් හොඳයි. අපි මේ ඇඳුමේ පළවෙනි පියවර විදිහට 60 කොටස් දෙකේ ඩාට් දෙක මහ ගන්නවා. හැමනිතරම ඩාට් එක අංශය පැත්තට හරව ගන්න මැහුවට පස්සේ ඊළඟට අපි මේ 60 කොටස් දෙක අංශයෙන් අඟලකට මහලා අපි අත්කට මහ ගන්න ඕනි. ඉතින් අත්කටට බයස් පටියක් අල්ලගෙන ෆිනිෂ් කර ගන්න. ඊළඟට අපි ගත්ත මේ පටි දෙක අරගෙන හොඳ පිටවල් ඇතුළට දාලා මේ පටි දෙක අඟල් භාගයකට දෙපැත්තෙන් මහ ගන්න. එතකොට මේක වලල්ලක් ආකාරයට හැදිලා තියෙනවා. ඊළඟට මේ කොටස අරගෙන යට වාටිය, ඒ කියන්නේ මේ හැඩවෙච්ච පැත්ත අඟල් කාලක් නවලා නැවතත් අඟල් කාලක් නවලා වාටිය මහ ගන්න. ඉතින් මෙතනදී ඕගලන්ට 60 කොටසේ අර උරහිස කපපු ප්‍රමාණයම නැත්නම් උඩ ටික වටේ ඕවර්ලොක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ කොටසෙත් ඕලොක් කරගන්න පුළුවන්. නැතිනම් ඕගලන්ට නූල් පහේ ඕලොක් එකක් තියෙනවා නම් මේ ඇඳුමේ හොඳට බලාගන්න 60 කොටසේ හොඳ පිට මත මෙන්න මේ රැලි කොටස මෙන්න මේ ආකාරයටයි තියන්න. හැමනිතරම මතක තියාගන්න දැන් මේ 60 කොටසට වඩා මේ අපේ රැලි පටිය දිගටයි කපලා තියෙන්නේ. ඒ නිසා දැන් අපි මේක වලල්ලක් විදියට හදාගත්ත නිසා ඒ වලල්ලේ හරි මැද අපේ 60 කොටසේ හරි මැදට ඉදිරිපසිනුත් පිටිපස්සිනුත් තියලා පින් එකක් ගහලා නූල් පහේ ඕලොක් මැෂින් එක නම් මේ ආකාරයට මහගෙනම අපිට අල්ලගෙන යන්න පුළුවන් සම්පූර්ණයෙන්ම. ඊළඟට අපිට තියෙන්නේ මේ 60 කොටසේ අත වටේට ඉලාස්ටික් එකක් දාන්න. ඉතින් අපි මේ ඇඳුමට හැමනිතරම බේබී ඉලාස්ටික්නේ අතට දාන්නේ. ඔයාලා ඒ කපපු ලොකු ප්‍රමාණය එහෙම නැත්නම් අතේ ඇල්ලිච්ච නැති ප්‍රමාණය දල වශයෙන් මැනලා ඒ ප්‍රමාණයට වඩා අඟල් 3ක් අඩුවෙන් බේබී ඉලාස්ටික් කොටසක් එක පැත්තකට කපා ගන්න. එතකොට කොටස් දෙකක් කපා ගන්න පුළුවන්. ඊළඟට මෙන්න මේ ආකාරයට ඇඳුමෙන් එළිය කොටස, ඒ කියන්නේ අපේ අත්කට කොනේ සිට අර එළියට තියෙන සම්බන්ධ වීමක් නැත්තේ 60 කොටසට අන්නේ කොනේ ඉඳලා කන පිටින් මේ ඉලාස්ටික් එක ඇදලා මහන්න ඕනේ. ඉතින් විශේෂ කරුණ තමයි මේ ඉලාස්ටික් එක ඇදලා මහනකොට හොඳට මතක තියාගන්න උඩින්ම තියන්නේ නැතුව පොයින්ට් දෙකක් විතර යටින් මේ ඉලාස්ටික් එක තියන්න. නැතිනම් මේක කන පිටින් පේනවා. මේ ආකාරයට ඇදලා කොටස් දෙකේම මහලා මේ ඇඳුමේ හොඳ පිටින් මේ විදියටනේ තියෙන්නේ. ඇතුල් පැත්තට එක සැරයක් අඟල් භාගයකට නවලා මහ ගන්නයි තියෙන්නේ. ඉන පටියත් හදාගත්තා. කන පිටින් දෙකට නවලා අඟල් භාගයකට මහලා හොඳ පිට පැත්ත හරවගත්තා. ඊළඟට මේ ඇඳුමේ සාය කොටස නිර්මාණය කරද්දී මම අර ඉදිරිපස පළුවේ පළවෙනි කොටසත් දෙවෙනි කොටසත් මූට්ටු වෙන තැන ඕවර්ලොක් කරගත්තා. කරලා ඔයාලට අවශ්‍ය ඕපන් එක ලකුණු කරලා ඉනේ සිට පහලට මම ඒ ඕපන් එක තියෙන තැන වෙනකන් අඟල් භාගයකට මහගෙන ආවා. මහලා අර ඕපන් එක යට ටිකත් අඟල් භාගයක් දෙපැත්තට නවලා මම ස්ලිට් එක එමත් නැත්නම් ඕපන් එක මහගත්තා. ඊළඟට අපේ ඉදිරිපස පළු දෙකේ ඩාට් එකත් සාය කොටසේ පිටිපස පළුවේ ඩාට් එක මහලා අංශවලින් මේ ඉදිරිපස සහ පිටිපස පළු අඟලට මහලා සම්බන්ධ කරගත්තා. ඊළඟට මේ ඇඳුමට 60 කොටස මූට්ටු කරන්නයි තියෙන්නේ. ඉතින් හොඳට මතක තියාගන්න අපි සායයට 60 කොටස මූට්ටු කරද්දී අනිවාර්යෙන්ම ඉදිරිපස පළුවේ මැදට සාය කොටසේ මැදට පින් එකක් ගහගන්න, පිටිපස පළුවේ මැදට පින් එකක් ගහලා ඩාට් වලට ඩාට් හරියට තියලා තමයි හරියට අඟල් භාගයකට මේ සාය කොටස අල්ලගන්න ඕනේ. ඉතින් අපි ගොඩක් ඇඳුමි ගොඩක් තේවල් මහලා ඉවරයි. ඊළඟට අපිට තියෙන්නේ අඟල් භාගයක් නවලා නැවතත් අඟල් භාගයක් නවලා වාටිය මහගන්න. ඊළඟට ඔයාලට මේ ඇඳුමට පටියක් දාන්න අවශ්‍ය නම් කුඩා පටි කිහිපයක් කපාගෙන ඉන දෙපසට පටි දෙකකුත් පිටිපස මැදටත් මේ විදිහට ලූප්ස් ආකාරයට හදාගෙන මේ පටිය ඒ අස්සෙන් දාලා රඳව ගන්න. ඉතින් අපි දැන් අපේ ගවම මහලා ඉවරයි. ඉතින් මං හිතනවා ඔයගලන්ට මේ පාඩම හොඳින් තේරුණා කියලා.
පාඩමේ අපහැදිලි තැනක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා මේ පාඩමෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ලයික් එකක් දාන්න. අපේ මහුම් පන්තියේ YouTube channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මහුම් ගෙතුම් වලට ආසාවෙන් ඉන්න ඔයාලගේ යාළුවෝ අතර මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් අලුත් දවසක අලුත් පාඩමකින් ඉක්මනින් හමු වෙමු. ගිහින් නම් ඒ වගේම මහුම් සම්බන්ධයෙන් ඔයාලට ඇති වෙන ඕනම ගැටලුවක් ඉතා ඉක්මනින් විසඳා ගැනීමටත් ඒ වගේම මහුම් සම්බන්ධව ඔබලගේ ව්‍යාපාරික කටයුතු ඔන්ලයින් හරහා සිදු කරනවා නම් නොමිලේ ඔයාලගේ වෙළඳ දැන්වීම් කටයුතු දා ගැනීමට අව සර්වින් ක්ලාස් Facebook group එක හා අදම එකතු වෙන්න.